ආයිබෝවන් යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ උදේ රෑ කෑමට ඒ වගේම තේ වේලාවට ගොඩක් රසවත් කෑමක් ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේක ගොඩක් රසයි වගේම අපිට ගොඩක් ලාභයට හදාගන්න පුළුවන්. ඒ වගේම පෝෂණීය කෑමක්. අපි නම් බලමු රසට ලාභයට ඉක්මනින්ම මේක හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට හාල් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව පාන් පිටි, ඒ වගේම පැණි පොල්, ඊට අමතරව ගාගත්ත පොල්, ඒ වගේම සීනි, ලුණු සහ ඊස්ට් ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට පස්සේ අපේ හාල් පිටි ටික මේ විදිහට භාජනයකට දාගෙන මම මේකට වතුර එකතු කරගන්නවා. වතුර එකතු කරගෙන මේක හොඳින් අනා ගන්නවා. සාමාන්‍යයෙන් මේකට කියන්නේ අත් ගහනවා කියලා. වතුර අරගන්න ඕන ප්‍රමාණයන් මම වීඩියෝ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ විදිහට අරගන්න. එක එක වර්ගවල හාල් පිටි තියෙන නිසා ඔයාලා වතුර දාගන්නකොට ටික ටික දාගන්න. දාගෙන මම මේ අනාගත ප්‍රමාණයට ඔයාලත් පිටිය ගානා ගන්න. මේ විදිහට ලේසියෙන් ගුලියක් ගහගන්න පුළුවන් ගානට ඔයාලා මේ පිටිය ගානා ගන්න. මම මෙතනදී අරගත්තේ වීලි හාල් පිටි. ඒ වගේම මම ඊ ටික ගෙදර කොටා ගත්තේ. ඔයාලත් මේ විදිහට හාල් පිටි ටික හදා ගන්නවා නම් හාල් ටික හොඳින් පෙඟෙන්න තියලා පැය භාගයකට විතර පස්සේ ඒ ටික හොඳින් කොටා ගන්න. කොටාගෙන හොඳින් හලා ගන්න. දැන් මම මේක හොඳින් වහලා විනාඩි 40ක් 45ක් විතර පැත්තකින් අරන් තියා ගන්නවා. විනාඩි 40කට පස්සේ මේක තවත් හොඳට සොෆ්ට් වෙලා තියෙනවා. දැන් මම මේකට පාන් පිටි ටිකක් එකතු කර ගන්නවා. ඊට පස්සේ ගාගත්ත පොල් ටික මේ විදිහට දා ගන්නවා. ඊට අමතරව සීනි, ඒ වගේම ඊස්ට් ටිකකුත් මේ විදිහට එකතු කර ගන්නවා. එකතු කරගෙන වතුර නොදා මම මේ ටික මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඒ විදිහට කලවම් කරගත්තන් පස්සේ මේකට අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගෙන ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. මේක අතින් කලවම් කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. හැබැයි ඔයාලා අතින් කලවම් කරනවා නම් අනිවාර්යෙන් අත සෝදලා කලවම් කරගන්න. එහෙම නැත්නම් මේක කන අයට දෙයියන්ගම පිහිටයි. දැන් ඔයාලට මේ පේන ගානට මේ මිශ්‍රණයේ උගු ගතිය තියා ගන්න ඕන. වතුර ගොඩක් වැඩි කරගත්තොත් අපිට මේක හදාගන්න අමාරු වෙනවා. ඒ වගේම වතුර අඩු කරගත්තොත් ඒත් මේක හදාගන්න අමාරු වෙනවා. ඒ නිසා මන් දීලා තියෙන ප්‍රමාණයෙන්ගෙන්ම මේකට අවශ්‍ය වතුර ප්‍රමාණය අරගන්න. දැන් මේ විදිහට කලවම් කරගත්තන් පස්සේ තව පැය දෙකක් විතර අපි මේක හොඳින් පිපෙන්න වහලා පැත්තකින් අරන් තියා ගන්න ඕන. දැන් මේ තියෙන්නේ පැය දෙකකට විතර පස්සේ හොඳින් පිපුණ අපේ මිශ්‍රණය. දැන් මේක මේ විදිහට ටිකක් හොඳින් කලවම් කරගෙන මම මේකට ලුණු එකතු කරගන්නවා. ඔයාලට මතක ඇති අපි කලින් මේකට ලුණු එකතු කරගත්තේ නැහැ. ඒකට හේතුව මේක පිපෙන්න කලින් මේකට ලුණු දාගත්තොත් ඉක්මනට පිපෙන්න නැතුව යනවා. ඒ නිසා තමයි අපි මේක පිපුණන් පස්සේ ලුණු එකතු කරගන්නේ. ඊට පස්සේ මම මේ විදිහට තෙල් ටිකක් ගාගෙන තාච්චියක් හොඳින් රත් කරලා අපේ මිශ්‍රණය මේකට එකතු කරගන්නවා. මිශ්‍රණය දාගන්නකොට මේ විදිහට පොඩි ප්‍රමාණයක් මුලින් දාගන්න. දාගෙන අපි හදාගත්ත පැණි පොල් මේ විදිහට එකතු කරගන්න. ඊට පස්සේ අවශ්‍ය ගානට ආයෙත් මිශ්‍රණය එකතු කරගෙන මේක සාමාන්‍ය ගින්දරේ ටික වෙලාවක් රත් කරගන්න ඕන. ඒ වගේම තමයි මේකට පැණි පොල් එකතු කරගන්නකොට ටිකක් එකතු කරගන්න. ඕනට වඩා එකතු කරගන්න ගියොත් මේක බීම් බෝම්බේ වගේ වෙලා හරියට හදාගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි ඉක්මනට කැඩෙන්න බලනවා. මේ විදියට යටිපැත්ත විනාඩි 3ක් විතර සාමාන්‍ය ගින්දරේ හොඳින් රත් කරගන්න ඕන. ඊට පස්සේ මේ විදියට පරිස්සමට ගලවගෙන මේක අපේ අනිත් පැත්ත හරව ගන්න ඕන. ඉතින් යාළුවනේ මේක අත් ගහලා තියන්නයි, ඒ වගේම පිපෙන්න තියන්නයි විතරයි වෙලාව යන්නේ. එහෙම නැත්නම් මේක ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් රසම රස කෑමක්. ඒ වගේම තමයි ආතල් කිචන් එකේ මේ වගේම තවත් ගොඩක් රසවත් කෑම වර්ග තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක තුරට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් එනගෙන ඒකත් ඕල් දාගෙනම යන්න. අනිත් පැත්තත් විනාඩි දෙකක් විතර හොඳින් රත් වුණාන් පස්සේ මම මේක ගලවගෙන තාච්චියෙන් අයින් කර ගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මම ගොඩක් රසට ඒ වගේම ලාභෙට ලස්සනට හදාගත්ත පැණි පොල් ආප්ප ටික. ඇත්තටම යාළුවනේ කියලා වැඩක් නැහැ. නියම රසක් තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. දීපීටයි මං ගියා.